ප්‍රදේශයේ ඉන්න වතිකානුව දේවස්ථානය. Merry Christmas guys. ඔන්න අපි අද නත්තල් දවසේ ඔයාලව සුවිශේෂී ස්ථානයක් බලන්න එක්කගෙන යනවා. ඉතින් නත්තල්ට මීට වඩා තෑග්ගක් කොහෙන්ද? අද අපි ඔයාලව එක්ක යන්නේ ලෝකේ පුංචිම රට වතිකානුවට සහ ලෝකේ විශාලම දේවස්ථානය සාන්ත පීතර බැසිලිකාවට පාප් වහන්සේගේ දේවස්ථානය. ඉතින් යමු අපිත් එක්ක. අපි දැන් මේ ඉන්නේ බෝඩර් එකේ දේශ සීමාවේ. ඉතින් මේ බෝඩර් ක්‍රොස් කරාම අපි වතිකානුව ඇතුළට යනවා. අපි ඇතුළට යන ගමන් වැඩි විස්තර කතා කරමු. වතිකානුව කියන්නේ රෝමානු කතෝලික පල්ලිවල මූලස්ථානයේ පිහිටලා තියෙන නගරය. නැත්තම් පුංචි ස්ටේට් එකක් මේක. ඒ වගේම ශුද්ධ වූ අතිඋත්තම පාප් වහන්සේට නිවහන වන්නේත් මේ වතිකානුවේ පිහිටලා තියෙන සාන්ත බැසිලිකාව. සියලුම රෝමානු කතෝලික ජනතාව මේ වැටිකන් සිටි එකේ පුරවැසියෝ බවට පත් වෙනවා. ඒ වගේම පූජ්‍ය පක්ෂයට තමයි වතිකානු සිටි එකේ ජීවත් වීමේ අයිතිය ලැබෙන්නේ. දැන් මේ අපි ඉන්න හරියට කියන්නේ සෙන්ට් පීටර් ස්ක්වයර් එක කියලා. හරි. දැන් අපි යමු චර්ච් එක ඇතුළට. වීඩියෝ එක ගොඩක් දිග වීඩියෝ එකක් නෙමෙයි. ඕගොල්ලෝ චර්ච් එක ඇතුළේ හොඳට බලලා වීඩියෝ එක හොඳට බලලා චර්ච් එක එක්ස්ප්ලෝර් කරලා වීඩියෝ එක එන්ජොයි කරන්න. ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. අමතක කරන්න එපා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත්. ඉතින් අපි මේ වීඩියෝ එක ඕගොල්ලෝ එන්ජොයි කරන ගමන් අපි මෙහෙම සමුදෙනවා. ඔයාලා හැමෝටම සුබ නත්තලක් වේවා. අපි ලබන සතියේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙන්න. ඉතින් මෙතන ඉඳන් වීඩියෝ එක ඕගොල්ලන්ට බාරයි. අපි ගිහිල්ලා එන්න. ciao and merry christmas.